හයවන ශ්‍රේණියේ පාඩම් මාලාවේ අසැබි වෙබ් අඩවියක් ඉන්න පොඩ්ඩක් හෙමීට ඒක පැහැදිලි කරනකන් ඒකට නම් පොඩ්ඩක් ටයිම් එක ඕන, කලබල වෙන්න එපා. කෙසේ වෙතත් කමක් නෑ. මේකද අඬ බෙර ගහලා කියනවයි කියපු අධ්‍යාපන ප්‍රතිසංස්කරණය. රෙදි ඉල්ලේ ලොවෙත් නෑ, ලොවි ගහෙත් නෑ. මාර වැඩේ අපිට උනේ. මේවා කොහොමද අක්කේ අපි හෝදන්නේ? මම දැන් දෙසැම්බර් 31 වෙනිදා නිවාඩු දාලා පොඩ්ඩක් ගම රටට යන්න හිතන් හිටියා. නෑ, 31 වෙනිදාත් එළි වෙන ජාමය වෙනතෙක්ම ලොන්ඩ්‍රිය පැලවත්තේ විවෘත කර ඇති බව කරුණාවෙන් සලකනු මැනවි. 2025 නොබෙල් ත්‍යාගය හිමි වෙන්නේත් පැලවත්තේ ලොන්ඩ්‍රියට. හෝදමු මල්ලි, හෝදමු මුලක සිටම. වසරේ හොඳම නැගී එන විකට නළුවන් සඳහා පිරිනැමෙන සම්මානය සඳහා නිර්දේශිත නාමයන් අවශ්‍ය නෑ. දැන් ඇත්තටම මේක හැදුවේ කවුද? මේක කාගේ වැඩක්ද? මේකේ ප්‍රූෆ් බැලුවේ කවුද? CAD එකට යන්නේ කවුද? ඈ? සමහර ලකුණු දාන්න උත්තරය ඔය හතරටම එක කට්ටියයි. ඒ නිසා දැන් අහන්නේ තුල තියෙන්නේ කවුද මගේ අමුඩේ කැත කළේ? ඔච්චරයි අපිට අහන්න ඉතුරු වෙලා තියෙන්නේ. කොහොම හරි කමක් නෑ. ගෙවෙන 2025 අවුරුද්ද ජයග්‍රහණ රැසක් අස්කරත් කරගත්තා. ඩෙල්වලාගඟ බුදි කළා, උමා ඔයේ හිල වැහුවා, මල්වතු ඔය මඩ කලපුවේ මූදට දැම්මා. අන්තිම අවුරුද්දේ අන්තිම දවසේ අන්තිම පැය කීපේ ඉංග්‍රීසි මොඩියුලයට නුසුදුසු වෙබ් අඩවියක නමක් ඇතුළත් කළා. සාර්ථක වසරක් ගෙවෙන්නේ.